අම්මේ දැන් තාත්තා ඒවිද? ඒවි ඒවි. දැන් ගොඩක් වෙලානේ ගිහිල්ලා. ඒ අම්මේ තාත්තා ෆෑන් එක ගෙන ඒවිද? ගෙන ඒවි ළමයෝ. ඒකට නේ ගියේ. ඉතින් හත්තලාම තාම නැහැනෝ. ඉතින් ළමයෝ ඒවි. ආ ඔය කියනකොට මෙන්නේ. ආ තාත්තේ ඔය ගෙනල්ලා තියෙන්නේ. ගෙනාවා ගෙනාවා. හැබැයි උඹට රස්නේ කියලා කෑ ගහන්නෙම නෑ හොඳේ. කෝ මනුස්සයෝ ඕකේ පෙට්ටිය නැtei? ඒකනේ හත්තලාම. ඔහේ පරණ එකක් අරන් ආවේ. මොන පෙට්ටිද බං? මේ ගම් වතුරට ගහන් ගියපු එක අරන් ආවේ හත්තලාම. දැන් ඔහේ ගියේ අලුත් එකක් ගේන්නනේ. තමුසෙට පිස්සුද මන් දන්නේ කුණු ගොඩවල් අහුලන් එන මෙතන. ඒක තමයි අම්මේ. කරුණා කරලා ගිහිල්ලා ඕක විසි කරලා අලුත් එකක් අරන් එනවා. අනේ බං ගෑණියේ උඹට මොලයක් නැtei බං. මේකත් අලුත් එකක් තමයි බං. අනේ මගුල. ඕක දැන් වැඩ කරනවයි? වැඩ කරන්නේ නැතුව බං මේක සුපිරියට වැඩ කරනවා. උඹලා දන්න මගුලක් තියෙනවයි බං. තාත්තේ කියව කියව ඉන්නේ නැතුව දාලා බලන්න ඕක වැඩද කියලා. හරි බං හරි ඉඳපන්. ඔන්න ඔය මල් ටිපක් එක මෙහාට ඇදලා ගනින් මේක ගහන්න. ආ තාත්තේ. කොදියා මෙහෙට. බලන්න බං ගහලා පෙන්නන්නම් ඕක. ඔන්න බලාගෙන ඉන්න මේක වැඩ කරන හැටි හොඳේ. මේ සුපිරි වැඩ. ඔන්න හොඳේ. ආ සුපිරියට වැඩ කරන්නේ.